අයබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමදෙනාම ඔබ මේක තුලා තින්නේ MCodes Frontend YouTube channel එකටයි. අද අපි කතා කරන්න යන්නේ මොකක් ගැනද? Reset CSS. හරි. CSS කියන එක අපි දැන් ඉගෙන ගන්නවානේ. හරි. ඒක හරි. එතකොට reset කියලා තව ඉස්සරහින් මොකක්ද දාලා තියෙන්නේ CSS එකට? ඒක මොකක්ද reset කිරීමක් කරනවා ඇති. පොඩ භයානකයි වගේ දැනනවත් ඇතිනේ CSS එක reset කරනවා කිව්වහම. භයානක නෑ. අපිට එන ගොඩක් QA defects වලට එක හේතුවක් තමයි අපි මේ reset CSS එක පාවිච්චි නොකරන එක. හරි. රැඳී සිටින අප සමගම වීඩියෝ එකට යමු. අද එනම් අපි කතා කරන්නේ reset CSS එකට. හරි. යමු intro එකට. අයබන් වල හැම දෙනාටම ඔබ මේක තුලා සිටින්නේ MCodes Frontend YouTube channel එකත් සමගයි. ඔබ channel එකට අලුත් නම් subscribe button එක ඔබන්න. ඒ වගේම bell notification එක ඔබන්න. එතකොට ඔයගලන්ට අලුත් වීඩියෝ දාපු ගාම ඔයගලන්ට notification එකක් එනවා. ඒ වගේම වීඩියෝ එකට like එකකුත් දාමු. හොඳයි. එහෙනම් අපි යමු අද දවසේ මාතෘකාවට. Reset CSS. මොකද්ද Reset CSS කියන්නේ? CSS කියන එක අපි දැන් ඉගෙන ගන්නවා. එතකොට ඒකට තව ඉස්සරහින් විශේෂණ පදයක් දාලා තිනවා reset කියලා. මොකද්ද අපි reset කරන්න යන්නේ? කලින් set කරපු දෙයක් ආපහු set කිරීමක්. reset කරන්නයි යන්නේ. එහෙනම් මේක අමුතුම කතාවක් වෙන්න ඇති. ඔව්. දැන් එහෙනම් අපි බලමු මේ කලින් set කරපු values ටිකක් ආපහු reset කරනවා කියන කතාව මොකක්ද? ඒක අපි හරියට දැනගමු. හරි. දැන් මුලින්ම ඕගොල්ලන්ට මේ ස්ක්‍රීන් එක පේනවා. HTML page එක තියෙනවා left hand side එකේ, right hand side එකේ තියෙනවා output එක. හරි. දැන් මේ HTML එකේ මම මොනවත් ලියලා නැහැ. දැන් මට ඕන කරනවා hello කියලා අකුරු ටිකක් තියෙනවා. හිතන්න මට මේ විදිහේ ඩිසයින් එක. හරි. hello කියලා අකුරු ටිකක් තියෙනවා background එකේ කළු පාට background එකක් මැද්දේ hello කියලා අකුරු set එකක් තියෙනවා. හිතන්නකෝ ඔය වගේ උඩ පොඩි බා එකක් තියෙනවා navigation එක වගේ. අපි නිකන් දැනට hello කියලා විතරක් text එකක් තියෙනවා background එක කළු පාටයි. හරි. එහෙනම් අපි ඒක මෙතන හදමු. හරිද? දැන් deep tag එකක් තියෙනවා. paragraph එකක් තියෙනවා. අපි paragraph එක නිකන් දැනට දාමු. හරි. hello කියලා දාමු. paragraph ඕනේ අපි h1 එකක්ම දාමුකෝ. h1 heading එකක්නේ. හරි. hello කියලා text එකක් තියෙනවා. හරි. right click කරලා refresh කරනවා. හරි. hello කියලා තියෙනවා. දැන් h1 tag එකක් තියෙනවා hello කියලා. හරි. දැන් අපි මොකද්ද මගේ requirement එක තිබ්බේ? සුදු පාට font එකක් background එක කළු පාට. හරි. අපි background එක කළු පාට දෙමු. අපි div tag එකටම දෙමුකෝ එහෙනම්. මම මේ class IDs එහෙම මුකුත් use කරන්නේ නැහැ. ඒ ගැන මම ඊළඟ වීඩියෝ එක මම ගේන්නේ ඒකට. ඉතින් මම මේ class මුකුත් දැන් මෙතන දාන්න යන්නේ නැහැ. ඔක්කොම confuse වෙන්න පුළුවන්. දැනට මම මේ div කියලා tag එකක් තියෙන ඉඳලා div tag එක පාවිච්චි කරනවා මේ වැඩේට explain කරන්න. background color එක black කියලා දැම්මා. ඊට පස්සේ h1 tag එක තියෙනවනේ. h1 tag එක අපි දාන්නේ සංගල වරහන්. මේ හැම එකම එහෙමයි. CSS ලියද්දී attribute එක අපි මෙහෙම දානවා. මොකද්ද tag එක? ඊට පස්සේ සංගල වරහන් ඕනම element එක සංගල වරහන් ඇතුලේ තමයි අපි CSS ලියන්නේ. CSS rule එක ලියන්නේ. හරි. මේකට මම color කියනවා. color කියන්නේ පාට white කියලා දැම්මා. හරිද? මේක කරලා refresh කරනවා. දැන් ඕගොල්ලන්ට පේනවා. හරි. දැන් මොකද්ද මෙතන වෙලා තියෙන්නේ? මට වෙන්න ඕන දේ වුණා. නමුත් මේ additional space එකක් ආවා. මට ආපු mockup එකේ මේ උඩ මෙහෙම සුදු පාට space තියෙන්න බෑ. ඒක නැති වෙන්න ඕන. හරි. ඒක එනම් මම right click කරලා අපි බලමු මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. දැන් මේකේ ඕගොල්ලන්ට පේනවා h1 tag එක මම hover කරනවා. hover කරනවා කියන්නේ මේක tag එක උඩට ගියාම ඕගොල්ලන්ට පේනවා මේකේ colors ටිකක් මේ දැක්කද? blue color එකක් තියෙනවා අර content එක. දැන් අර black color එක උඩින් තමයි ඒක වැටෙන්නේ. උඩිනුයි පල්ලෙහනුයි තව orange color එකෙන් දෙකකුත් පේනවා. දැන් ඔය orange color එකෙන් ආපු එකයි තව ඊට පස්සේ මෙන්න මේ මෙතන මේ body tag එක මම hover කරපුවාම තවත් මේ margin එකක් තමයි අර දෙපැත්තේ පේන්නේ. දැන් ඒක මම කොහොමද එකපාර කිව්වේ? මම මේක යටට ගියාම මෙන්න මේකේ මේ mouse wheel එකේ යටට ගියාම මෙන්න මේ developer tool එකෙන් අපිට මේකට අදාළ box model එක පේනවා. දැන් මේ තියෙන්නේ margin එක. මම box model concept එක ගැනත් වීඩියෝ එකක් ගේනවා.
ඒකෙදි මේ කතාව හොඳට තේරුම් යයි. දැනට මෙන්න මේ කතාව අපි ඔලුවට ගමු. මේ තමයි කන්ටෙන්ට් එක. පැඩින් එකක් නෑ. ඒකයි මේ කලර්ස් මුකුත් පේන්නේ නැත්තේ. බෝඩර් එකක් මුකුත් නෑ. මාජින් එකක් තියෙනවා. හරිද? 21.44 බිඳුවක. මේ තමයි කන්ටෙන්ට් එක. මෙන්න මාජින් එක. මේ H1 එකට. ඊළඟට බොඩි ටැග් එකට ගියාම බොඩි ටැග් එකෙත් ඒ විදිහටම තියෙන 8කුයි. මෙන්න මේ කන්ටෙන්ට් එකට මේ width and height එකයි. දැන් ඕක තමයි ප්‍රශ්නේ. මේවා ඇඩිෂනල් ඇඩ් වෙන නිසා තමයි අපිට ඕන කරන ස්ටයිල් එක කරගන්න අපිට තව හැක්ස් දාන්න වෙන්නේ. දැන් මම මේ පෙන්නප එක තමයි මේ user agent style sheet කියලා මේ දින. මේ තමයි මේවා අතින් දාපු CSS. මේ අපි දැම්මේ නැහැ. මේ අපි දාපු CSS එකේ මෙච්චරයි තියෙන්නේ. මේ දේවල් අපි ලියපුවෝ නෙමෙයි. ඒතර මේක ප්‍රශ්නයක් යන්නේ. අනික මේ කීයක් ටැග්ස් තියනවද මේ HTML කිව්වහම language එකේ කොච්චර ටැග්ස් තියනවද? මේ හැම ටැග් එකටම හැම බ්‍රවුසර් එකෙන්ම ගහපු ඒගොල්ලන්ටම ආවේනික ස්ටයිල් ෂීට් එකක් තියෙනවා. නමුත් මේ හැමදේම අපිට කටපාඩම් කරන්න බෑනේ. අපේ වැඩේ ලේසි කරගන්න ඕනනේ. එහෙනම් අපි Reset CSS එකක් අපි එකටයි පාවිච්චි කරන්නේ. හරි. දැන් එහෙනම් අපි Reset CSS එකක් පාවිච්චි කරමු. මම මේ බ්‍රවුසර් එකේම ක්ලෝස් කරමු. මේ බ්‍රවුසර් එකේ මම අලුතෙන් ටැබ් එකක ඕපන් කරලා මම new Reset CSS කියලා Google search කරනවා. කරපුවාම මට පෙන්නනවා සයිට් එකක් මේ CSS tricks කියලා සයිට් එකේ මෙන්න මේක ඕපන් කරගන්න. CSS tricks සයිට් එකේ ඉහාම CSS tricks මේ සයිට් එක ගොඩක් හොඳයි. CSS ගැන ගොඩාක් දේවල් දැනගන්න පුළුවන් ඕගොල්ලන්ට. මේකේ තියෙනවා the new CSS reset එක. ඒකේ කිසිම දෙයක් බලන්න ඕනේ නැහැ. මෙන්න මේක ඔක්කොම කොපි කරලා අපේ කෝඩ් එකට දාන්න තියෙන්නේ. එච්චරයි. මේකේ උඩටම යන්න කර්සර් එක උඩටම තියන්න පොඩක් බ්‍රේක් පොයින්ට් එකක් ගහන්න මේක කොපි අපි අතනින් කොපි කරගත්තනේ මෙතන පේස්ට් කරගත්තා. හරිද? මෙන්න ඔක්කොම අපිට මේක මුකුත් කියවන්න ඕනෙත් නැහැ. හරිද? මේ ඔක්කොම සේව් කරනවා. මම මේක රයිට් ක්ලික් කරලා රීෆ්‍රෙෂ් කරනවා. දැක්කද වෙච්ච දේ? අර ඔක්කොම ඕන නැති ස්පේසිං හැම එකම අයින් වුණා. මේ බ්‍රවුසර් එකෙන් දාපු CSS හැම එකම අයින් වෙලා ගියා. දැන් මම මේක රයිට් ක්ලික් කරලා ඉන්ස්පෙක්ට් කරාම ඕගොල්ලන්ටම බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා H1 එකේ user agent style sheet කියලා තිබ්බ. දැන් මේ ඔක්කොම බිඳුව වෙලා තියෙන්නේ. දැන් අපි මෙතනට අපි ගියොත් මේ හැම එකම ගැලවිලා තියෙන්නේ. මේ content එක විතරයි. මෙන්න මේ values දෙක එච්චර හිතන්න එපා. මේක එච්චරම අදාළ එකක් නෙමෙයි අපේ වැඩේට. මෙන්න මේක තමයි box model එක තමයි මම ගොඩක්ම aim කරන්නේ. මේ box model එක ගත්තොත් H1 එකේ ඉස්සෙල්ලා තිබ්බ 21.4 ගාණක් ඒක දැන් නැහැ. ඊට පස්සේ මේ body tag එකට ගියාම ඒකත් 0 වෙලා තියෙනවා. ඒ මේ CSS එක නිසායි. හොඳට මතක තියාගන්න ඒක දාන්නේ උඩින්. හරි. ඒතර හොඳට මතක තියාගන්න ඕන එක තමයි මේ අපි මොන CSS එකක් පටන් ගන්න කලින්, ඒ කියන්නේ ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්න කලින් මෙන්න මේ new CSS reset එක පාවිච්චි කරන්න ඕගොල්ලෝගේ හැම CSS ෆයිල් එකටම. ඕගොල්ලෝ මොන CSS එකද use කරන්නේ? මෙන්න මේ new reset CSS එක උඩින්ම දාන්න. මෙන්න මේ ටික copy paste කරලා තියන්න. උඩින්ම. ඊට පස්සේ ඔයාලා ලියන හැම එකම මේකට පල්ලෙහෙන් දාන්න. හරි. දැන් මම මේක රිෆ්‍රෙෂ් කරාම මෙහෙම තමයි පේන්නේ. දැන් ඇත්තටම මේක පොඩ්ඩක් අර එකටම වගේනේ පොඩි ස්පේස් එකක්වත් මුකුත් නැහැනේ. මම මේකට පොඩි පැඩින් එකක් දෙන්න. දැන් මට ඇත්තටම පැඩින් දෙන්න පුළුවන්. පැඩින් එකක් දෙමු 10 පික්සල් වගේ. හරි. දැන් පැඩින් එකක් කරලා 10 පික්සල් නේ අපි දෙමු 20 වගේ. හරි 20 වැටුණා. හරි. ඊට පස්සේ අපි ෆොන්ට් එකක් දෙමු ෆැමිලි එකක්. මේ දේවල් ඔක්කොම මම කියලා දෙනවා. දැනට මම මේක නිකන් ඕගොල්ලන්ට පෙන්වන්න විතරක් මම මේක යූස් කරන්නේ. එළෝ දැන් හොඳ ෆොන්ට් එකක් ආවා. හරිද? ඔන්න ඔය ආකාරයට. හරි. ඕක තමයි අපි දැන් ඔයගොල්ලෝ ඕන තරම් මේ වගේ සයිට් දකින්නවනේ. දැන් මේව තමයි කරේ. දැන් ලස්සන්ට CSS එකක් තියෙනවා. දැන් අපි යමු මෙම හෙලෝ කියලා තියෙනවානේ. අපි හිතමු දැන් මට මොකප් එකේ තියෙනවා හෙලෝ කියලා මේ වගේ නැවිගේ මේ විදිහට හෙඩර් එකක් තියෙනවා. පොඩ පල්ලෙහෙන් section goes here වගේ මොකක් හරි ඒකට මොන හරි ටෙක්ස්ට් එකක් මට මෙතන යටින් දාගන්න ඕනේ කියලා. ඒකත් දාමුකෝ. අපි දාමු ඒකට h2 tag එකක් දාමුකෝ. h2 එකේ දාමු section goes here.
දැනට නිකන් මේ ටෙක්ස්ට් එකක් දාන්න. මම right click කරලා refresh කරනවා section goes here. දැක්කද? දැන් මුකුත් අර spacing දැන් ඉස්සෙල්ලා දැම්ම නම් ගොඩක් spacing ඔක්කොම set වෙනවානේ. දැන් හරි. ඒක අපි බලමු. පොඩ්ඩක් මම මේක අයින් කරන්න. හරිද? මම මේක right click කරලා refresh කරනවා. බලන්නකො වෙච්චදී. මම අරක මැකුවා. දැන් මේක මේ විදිහට තියෙන්නේ. දැන් බලන්න කොච්චර මේ content වගේක් මේ usage and style එකකින් CSS ගහනවද කියලා. දැන් මේ දේවල් මම undo කරලා මම refresh කරොත් බලන්න මේ කොච්චර ලස්සන වුණා. දැන් ගාන්ට හරියටම හැදුණා නේද? දැන් මට තියෙන්නේ මේවට ස්ටයිල් ලියන්න විතරයි. අන්න ඒකයි Reset CSS එකෙන් තියෙන වැදගත්කම. හරි. මම හිතනවා ඔයගොල්ලෝ මේ දේ Reset CSS කියන එක ඔයගලන්ට හොඳ අයිඩියා එකක් හම්බුනායි කියලා. ඕගොල්ලෝ මොන ප්‍රොජෙක්ට් එකක් කරන්නත් ඔයගොල්ලෝ ඕනම ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්නකොට මෙන්න මේ Reset CSS එක අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ CSS ෆයිල් එකේ උඩින්ම දාන්න. ඊළඟට ඔයගොල්ලන්ගේ තියෙන ඔක්කොම CSS rules ටික ඊට පල්ලෙහෙන් ලියාගෙන යන්න. දැන් මම මේ මෙතන දාලා තිනවා වගේ. හරි, එහෙනම් boys and girls ඔය ටික තමයි අද මට කියන්න තිබුණේ Reset CSS සම්බන්ධව. එහෙනම් ඕගොල්ලන්ට මොනවා හරි මේ ගැන ප්‍රශ්න තියෙනවා නම් Reset CSS එක ගැන කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් කමෙන්ට්ස් එකම කියවනවා. ඔයගොල්ලෝ කැමති තව ටොපික්ස් තියෙනවා නම් මේ front end සම්බන්ධව ඒකත් දාන්න කමෙන්ට් එකට. එහෙනම් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. channel එක දැම්මම subscribe කරන්න. bell notification එක ඔබන්න. ඒ වගේම like button එකත් ඔබන්න. යාළුවෝ අතර මේ වීඩියෝ එක share කරගන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හම්බ වෙනවා. එහෙනම් හැම දිනකටම ජය වේවා. cheers. අපි